යාළුවනේ good morning. මේ අපි උදේ පාන්දරම මේ ටික්ටොක් එකක් කරන් හිටියා. මෙන්න මේ අඹ ගෙඩියක් හම්බ වෙලා තියෙනවා අපිට යාළුවෙක්ගෙන්. ඒ අඹ ගෙඩියේ නම නම් දන්නේ නෑ. ඔයාලා නම දන්නවනම් මට මැසේජ් කරන්න. මෙන්න අඹ ගෙඩිය සයිස් එක. මේ වගේ ඔයාලා ගෙදරත් තියෙනවද? මං දන්නේ නෑ. මෙන්න මේ අපි ඉන්න පැත්තේ, අපි මාතර. මෙන්න මේ මාතර පැත්තේ තියෙන අඹ තමයි මේ. ඔයාලට මේ ටත් ඕන නම් අපේ ගෙදර අඹ ගෙනියන්න එන්න. මෙන්න අඹ වල පොඩි අඹ ගෙඩියක් නේ. මේකේ නම දන්න කෙනෙක් ඉන්නවද දන්නේ නෑ. මට මැසේජ් කරන්න මේකට මේ නම මං දන්නේ නෑ මේ අඹේ. මේක මට හම්බ වෙච්ච එකක්. අපේ අම්මට. ඒක නිසා මේ ඉතින් තෙරුවන් සරණයි, බායි. මැසේජ් කරන්න. සරණයි සියලුම දෙනාට. බායි. තව ඩිංගක් ඕනම් බලන්න.